අනිත් වගේ මලත් මගේ යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා Mr SLmask YouTube channel එකට. ඉතින් මම අද ගාලා තියෙන ඔයාලා ගොඩක්ම ඉල්ලපු Redmi Note 9 කියන ෆෝන් එකේ unboxing ඒ වගේම full review එකක්. මොකද මම මේක සතියක් විතර use කරා. ඒ experience එක ඔයාලත් එක්ක share කරගෙන තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඒ වගේම unboxing එකත් මේ වීඩියෝ එකේම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු මේ ෆෝන් එක ඔයාලට පාවිච්චි කරන්න සුදුසුද මේ මිලට. ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන අඩුපාඩු සතියක් තුළ මගේ experience එක ඒ හැමදේම කතා කරමු අද වීඩියෝ එකෙන්. මුලින්ම අපි බලමු ෆෝන් එකේ ඩිසයින් එක ගැන. ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරද්දී අපිට පිටිපස්සේ ග්ලාස් එකක් බලා ගන්න පුළුවන් Corning Gorilla Glass 5. ඒ වගේම ෆ්‍රන්ට් ග්ලාස් එකත් අපිට Corning Gorilla Glass 5 වලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ෆ්‍රේම් එක තනිකරම ප්ලාස්ටික්. ඉතින් පල්ලෙහා කොටස බැලුවොත් අපිට Type C port එක, ස්පීකර් ග්‍රිල්, ඒ වගේම මයික්‍රොෆෝන් එක සහ 3.5mm headphone port එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ දකුණු පැත්ත බැලුවොත් අපිට power button වගේම volume rockers බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ උඩ පැත්ත හැරෙවුවොත් ෆෝන් එකේ උඩ පැත්ත බැලුවොත් අපිට බලන්න පුළුවන් IR blast එක වගේම noise cancellation microphone එක. ඉතින් ෆෝන් එකේ වම් පැත්ත අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ dual sim tray එක. ඒ වගේම punch hole cutout එකේ front එකේ අපිට බලා ගන්න පුළුවන් selfie කැමරාව. ඒ වගේම earpiece එක. ඉතින් ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරන්න තියෙන්නේ මේ ටික තමයි. ඒ වගේම back side අපිට බලා ගන්න පුළුවන් quad camera setup එක, fingerprint sensor එක වගේම flash light එක. ඉතින් මේකේ ඩිසයින් එක සාමාන්‍ය ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. වුණත් ඔයාලට පේන ඇති ෆෝන් එක සාමාන්‍ය glossy finish එකක් තියෙන්නේ. ඒ නිසා ඔයාලට හොඳටම fingerprint හිටිනවා. ඒක නිසා දෙන back cover එක අනිවාර්යෙන් පාවිච්චි කරන්න. ෆෝන් එකේ display එක ගැන කතා කරද්දී අපිට 6.53 inches full HD plus display එකක් බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ. ඉතින් සාමාන්‍ය ගොඩක් හොඳ display එකක් දීලා තිනවා මේ මිලට. ඔයාලට game එකක් film එකක් බලන්න සාමාන්‍ය මේ මිලට ගොඩක්ම හොඳ display එකක් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මේ බලා ගන්න පුළුවන් YouTube video එකක් play කරන වෙලාවක්. ඉතින් display එක ගැන කරන්න තියෙන එක complaint එකයි. ඒක තමයි brightness level එක. ඉතින් ඔයාලට දවල් වෙලා වගේ use කරන්න සාමාන්‍ය ගොඩක්ම හොඳ මට්ටමක brightness level එක මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් කමක් නැහැ. නමුත් Redmi 9 ෆෝන් එකට සාපේක්ෂව මේකේ brightness level එක ගොඩක් හොඳයි. ඊළඟට අපි බලමු ෆෝන් එකේ security ගැන. ඉතින් මේකෙත් වෙන ෆෝන් වගේම face unlock fingerprint තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ fingerprint speed එක. මේ මිලට ගන්න පුළුවන් fingerprint සාමාන්‍ය speed තියෙන ගොඩක් හොඳ ෆෝන් එකක් තමයි මේ ෆෝන් එක. price එකේ හැටියට සාමාන්‍ය ගොඩක් හොඳ speed එකක් තියෙනවා. face unlock එකත් ඒ වගේම තමයි ගොඩක් හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඔයාලට මේ ෆෝන් එකේ මාස්ක් එක දාගෙන උනත් face unlock වලින් unlock කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි කතා කරමු ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් ගැන. ඉතින් මේ ෆෝන් එකේ RAM එක විදිහට අපිට 4GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම storage එක 128GB බලා ගන්න පුළුවන්. ඒ වගේම 364 වෙන version එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ෆෝන් එක මෙලදී ගන්න ඕන නම් පල්ලේ description එකේ දාලා ඇති numbers අඩු මුදලකට මෙලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා ඔයාලට. ඉතින් මේකේ ඒ වගේම MediaTek Helio G85 කියන processor එක තියෙන්නේ. ඒක නිසා gaming experience එක ගැන කියන්න කිසිම දෙයක් නැහැ. මේ මිලට ගන්න පුළුවන් හොඳම gaming experience එකක් ගන්න පුළුවන් ෆෝන් එක මේක තමයි. ඉතින් ඔයාලට PUBG උනත් HD graphics වලින් play කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ test කරන්නේ Call of Duty game එක. Call of Duty game එකේ ඔයාලට සාමාන්‍ය හොඳ මට්ටමක graphic settings දාලා මේ ෆෝන් එකේ play කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ මගේ එක්ස්පීරියන්ස් එක අනුව මේකේ හීට් වෙන ගතියක් නම් බලා ගන්න පුළුවන් උනේ නෑ. පැය භාගයක් විනාඩි 45ක් ප්ලේ කරත් බැටරියත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ගේමින් ගැන එක්ස්පීරියන්ස් එක ඒක තමයි මගේ. ඊළඟට අපි කතා කරමු කැමරාස් ගැන. ඉතින් මේ ෆෝන් එකේ කැමරා ගැන කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන් quad camera setup එකක් back එකේ. ඉතින් 48 main sensor එකක් තියෙනවා. ඒ වගේම 8 megapixel ultra wide සහ 2 megapixel depth sensor එකක් සහ 2 megapixel macro sensor එකක් අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ. selfie විදියට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 13 megapixel Note 7 එකේ ඉඳන් මේ වෙනකල් ආපු 13 megapixel sensor එක. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ normal photos ටික. සාමාන්‍ය හොඳ මට්ටමක quality එකක් තියෙනවා. Note 9s එකට සාපේක්ෂව quality එක පොඩ්ඩක් මදි ගතියක් තියෙනවා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ macro sensor එකෙන් capture කරපු photos. ඒ ෆොටෝස් උනත් ගොඩක් සතුටු වෙන්න පුළුවන් මට්ටමක තියෙනවා බලා ගන්න පුළුවන් අපිට. ඊළඟට selfie කැමරාව ගැන කතා කරද්දී 13 megapixel වලින් තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. selfie මේ මිලේ හැටියට ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඊළඟට portrait mode එක.
පෝට්‍රේට් මෝඩ් එක ගැන කතා කරද්දී පෝට්‍රේට් මෝඩ් එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම විශේෂයෙන් කියනකොට මේකෙත් අපිට බලා ගන්න පුළුවන් මූවි මෝඩ් එක. ඒක නිසා ඔයාලට ගොඩක් හොඳ මට්ටමේ ඩීසන්ට් ෆොටෝ එකක් කැප්චර් කරගැනීම හැකියාව මේ ෆෝන් එකේ තියෙනවා. ඔයාලට මේ පේන විදිහට. ඊළඟට අල්ට්‍රා වයිඩ් ෂොට් ගැන කතා කරද්දී සාමාන්‍ය හොඳ මට්ටමක තියෙනවා මේ ප්‍රයිස් රේන්ජ් එක හැටියට. Redmi 9 එකට සාපේක්ෂව ගොඩක්ම හොඳයි අල්ට්‍රා වයිඩ් ෂොට් ටික නම්. ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ මම කැප්චර් කරපු අල්ට්‍රා වයිඩ් ෂොට්ස් ටික. ඉතින් නයිට් මෝඩ් ගැන කතා කරද්දී ගොඩක්ම හොඳ මට්ටමක් බලා ගන්න පුළුවන් කමක් නෑ මේ ෆෝන් එකේ. ඒත් සාමාන්‍ය මට්ටමේ නයිට් මෝඩ් එකත් හොඳයි. ඔයාලට සෝෂල් මීඩියා පාවිච්චි කරන්න පුළුවන් හැකියාවයි ෆොටෝ එක කැප්චර් කරගන්න පුළුවන් නයිට් මෝඩ් හරහා. ඉතින් වීඩියෝ මෝඩ් එක ගැන කතා කරද්දී ගොඩක්ම හොඳයි. ඒත් කරන්න එක කම්ප්ලේන්ට් එකක් තියෙනවා. මොකද 4K රෙකෝඩින් බලා ගන්න පුළුවන් ගමන් නෑ මේ ෆෝන් එකේ. ඒ වගේම කැමරා එක ගැන ආයි කරන්න තියෙන කම්ප්ලේන්ට් එක තමයි මේකේ AI scene optimization. ඒ කියන්නේ AI වලින් ෆොටෝ එකක් හඳුනගන්න පොඩ්ඩක් වෙලා යනවා. ඒ ගැන අනිවාර්යෙන් කියන්න ඕන. ඒ වගේම ස්ලෝ මොෂන් සාමාන්‍ය හොඳ මට්ටමක තියෙනවා. ඉතින් අද අපි කතා කරේ Redmi Note 9 කියන ඩිවයිස් එක ගැන. ඉතින් අපි මේකේ අන්බොක්සින් එක ගැන කතා කරේ නෑ. ඉතින් දැන් බලමු මේ ෆෝන් එකේ අන්බොක්සින් එක. ඉතින් මේ විදිහට තමයි අපිට ෆෝන් එකේ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ TRCSL approve ස්ටිකරේ තියෙනවද කියලා බලලා අනිවාර්යෙන් ඔයාලා මිලදී ගන්න තැනකින් මිලදී ගන්න. ඉතින් අපි ෆෝන් එක අන්බොක්ස් කරගෙන බලමු බොක්ස් එක ඇතුලේ මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ෆෝන් බොක්ස් එක අන්බොක්ස් කරාම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ ඩිවයිස් එක. මම ග්‍රීන් කලර් එක තමයි මෙලදී අරන් තින්නේ. ගොඩක් ලස්සන කලර් එකක් ග්‍රීන් කලර් එක. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් සිලිකන් ජෙලි බෑග් කවර් එක ෆෝන් එක සමගගෙන. ගොඩක් හොඳයි මොකද ඔයාලට තර්ඩ් පාර්ටි වෙන බෑග් කවර් එකක් ගන්න කලින් මේ බෑග් කවර් එක යූස් කරගෙන හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ බෑග් කවර් එක ෆෝන් එකට ඇඩ් කරාට පස්සේ. ඉතින් අපි ෆෝන් එක පැත්තකින් තියාගමු. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් ෆාස්ට් charging adapter එක 22 watt ෆාස්ට් charger එකක් මේ ෆෝන් එකත් එක්ක බලා ගන්න පුළුවන්. ඒත් මේ ඩිවයිස් එකට සපෝට් කරන 18 watt ෆාස්ට් charging විතරයි. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් SIM removal tool එක. ඊළඟට හැම ෆෝන් එකත් එක්කම එන warranty card එක සහ user guide එක බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ. ඉතින් අද කතා කරේ අපි Redmi 9 කියන ඩිවයිස් එක ගැන. ඉතින් මගේ එක්ස්පීරියන්ස් එකත් මම ඔයාලත් එක්ක මේ විදිහට බෙදාගත්තා මේ වීඩියෝ එකෙන්. ඉතින් මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්. සුබ දවසක් හැමෝටම.